ආයිබන් කියලා මගේ යාළුවෝ හැමෝම අදත් පිළිගන්නවා. තෙරුවන් සරණයි කියලා මගේ යාළුවෝ හැමෝම පිළිගන්නවා. කොරෝනා දෙවනි රැල්ලක අවදානයත් මේ දවස්වල පේන්න තියෙනවා. ඉතින් ඔයාලත් සේෆ්ටි ගයිඩ්ස් හැම වෙලේම අනුගමනය කරන්න කියලා මම වීඩියෝ එකේ මුලින්ම ඉල්ලා සිටිනවා. ඉතින් මම අද විශේෂයෙන් මේ වීඩියෝ එක ගේන්න හිතුවේ පොඩි අමුතුම එක්ස්පීරියන්ස් එකක් ඔයාලට ගෙනත් දෙන්න. මේකෙදි මම බලාපොරොත්තු වෙනවා ඔයාලගේ ප්‍රශ්න වලට උත්තරයක් සමග පොඩි ට්‍රැවලින් එක්ස්පීරියන්ස් එකක් එක්කම පොඩි වීඩියෝ එකක් ලස්සන අත්දැකීමක් ලබා දෙන්න. මගේ යාළුවෝ කීප දෙනෙක්ම මගේ කලින් කාර් රිවිව්ස් බලලා අහලා තිබ්බා කොච්චර තෙල් වැඩ කරනවද ඔය පදින කාර් එකේ කියලා. ඉතින් මම Toyota Allion, Premio, Axio, Vitz වගේ රථ කීපයක්ම ගෙනත් දුන්නා. ඒ වගේ කොච්චර ෆුවල් කරනවද කියලා අහලා තිබ්බා. අවුට් ස්ටේෂන් කොච්චර කරලා තියෙනවද? සිටි වල කොච්චර කරලා තියෙනවද? අන්න දැන් මට අද පොඩි ගමනක් යන්න වෙලා තියෙනවා මොනරාගල පැත්තේ. ඉතින් මෙතන ඉඳලා මම මාතලේ පැත්තේ ඉන්නේ දැන්. මෙතන ඉඳලා සාමාන්‍ය කිලෝමීටර් 200ක් වගේ මම අද එක පැත්තකට යන්න බලාපොරොත්තු වෙනවා. ඒතකොට දෙපැත්තට කිලෝමීටර් 400ක් අද මම ගමන් කරනවා. ඉතින් මේ කිලෝමීටර් 400 දී ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මම අද මෙන්න මේ රථය Toyota Premio රථය තමයි අරගෙන යන්නේ. Toyota Premio රථය අපි ගිහින් බලමු කිලෝමීටර් 400ට කොච්චර තෙල් කරලා තියෙනවද කියලා. එතකොට ඒකෙන් ඕගොල්ලන්ට මට කරලම් පෙන්වන්න පුළුවන් මේකේ අවුට් ස්ටේෂන් කොච්චර තෙල් කරනවද කියලා. මේකේ සාමාන්‍යයෙන් සිටි එකේ සාමාන්‍යයෙන් 10 12 වගේ තමයි කරන්නේ. 14 දක්වත් යනවා හොඳට ඩ්‍රයිව් කරනවා නම්. ඒ වගේම මේ වීඩියෝ එක ඇතුළේදී මම ඕගොල්ලන්ට කියලා දෙනවා පෙට්‍රල් ඉතුරු කරන ක්‍රම. ඒ කියන්නේ ඔබ කළ යුතු සහ ඔබ නොකළ යුතු දේ මොනවද කියලා මේ පෙට්‍රල් ඉතුරු කරගන්න. මම යන්නේ මාතලේට ගිහිල්ලා මාතලෙන් නාවුලෙන් දකුණට දාලා එලහැර හරහා මම යනවා මහියංගනේට. මහියංගනේට ගිහිල්ලා මහියංගනෙන් බිබිල හරහා තමයි මොනරාගලට යන්නේ. මේක ඇත්තටම මේ ටෙරේන් එක ඇත්තටම තනිතලා එකක්. අපිට ඒ කියන හොඳ ෆුවල් එකක් බලා ගන්න පුළුවන් වෙයි. අපි දැන් මේක රීසෙට් කරන්න ඕන මීටර එක. ගොඩක් කට්ටියට Allion Premio තියෙන කට්ටියට ප්‍රශ්නයක් තියෙනවා. ෆුවල් ඉකොනොමි මීටර එක රීසෙට් කරගන්න ප්‍රශ්නයක් තියෙනවා. මම ඒකත් මේ වෙලේ ඕගොල්ලන්ට කියලා දීලා අපි දැන් පටන් ගමු ට්‍රිප් එක 0 කරලා. Toyota Premio රථවල ඒ වගේම Allion රථවල මල්ටි ෆන්ක්ෂන් ස්ටියරින් වීල් එකක් දීලා තියෙනවා. ඔයාලා ඉස්සරම කරන්න ඕන මෙන්න මේ මෙනු එක ළඟට යන්න. මේක එන්නේ නැත්නම් ඕගොල්ලන්ට මෙන්න මේක උඩට පල්ලෙහාට කරලා මෙන්න මේ හරහට ප්‍රෙස් කරලා මේක ලබා ගන්න. දැන් ඕගොල්ලන්ට පේනවා මේ 9.7 තියෙන. ඉතින් මම දැන් මේක තමයි රීසෙට් කරන්න යන්නේ. අපි ඉස්සලම ට්‍රිප් ඒක රීසෙට් කරමු. මෙන්න මේක ඕන මම දැන් ප්‍රෙස් කරගෙන ඉන්නවා. අන්න ට්‍රිප් එක දැන් රීසෙට් වුණා. ඊට පස්සේ දැන් මට ඕන මේ ෆුවල් ඉකොනොමි එක රීසෙට් කරගන්න. මොකද මම මෙතන ඉඳලා තමයි බලන්නේ කොච්චර තෙල් වැඩ කරනවද කියලා. මෙන්න මේ ඩොට් එක ප්‍රෙස් කරගෙන ඉන්න ඕන. මෙන්න මෙතනදී මම දැන් ඩොට් එක ප්‍රෙස් කරගෙන ඉන්නවා මෙන්න මේ ආකාරයට. අන්න දැක්කනේ රීසෙට් වුණා උඩ ෆුවල් ඇවරේජ් ෆුවල් මීටර එක. සාමාන්‍යයෙන් ෆුවල් ඉතුරු කරගන්න දකුණු කකුලට පුළුවන්. ඒ කියන්නේ ගෑස් පැඩල් එක. නැත්නම් ඇක්සලරේටර් පැඩල් එක තියෙනව නේද? අන්න ඒකෙන් ඔයාලට ගෑස් ඉතුරු කරගන්න පුළුවන්. මොකක්ද ඒ කතාව? සාමාන්‍ය ගෑස් පැඩල් එක. එහෙම නැත්නම් ඇක්සලරේටර් එක වාහනයක තියෙන දකුණු පැත්තේ. දකුණු පැත්තේ කකුල තමයි ප්‍රෙස් කරන්නේ. ඉතින් ඔයා මේ ගෑස් පැඩල් එකත් එක්ක තරහ වෙන්නේ නැතුව ජෙන්ටලි එහෙම නැත්නම් සුමටව පාවිච්චි කරන්න පුළුවන් නම් දකුණු කකුල ඔයාලට ගොඩක් පෙට්‍රල් ඉතුරු කරගන්න පුළුවන්. මොකද සමහර අය එකම වාහනේ එක එක චෝදනා එනවා. Toyota Vitz රථයක් ගත්තොත් කෙනෙක් කියනවා ඒකේ කිලෝමීටර 10යි වැඩ කරන්නේ ලීටරයකට කියලා. හැබැයි තව එක්කෙනෙක් කියනවා නෑ මගේ එකේ 13ක් කරනවා කියනවා. තව එක්කෙනෙක් කියනවා 15ක් කරනවා කියලා. මෙන්න මේක වෙනස් වෙන්නේ ඔයාගේ ඩ්‍රයිවිං හැබිට් එකත් එක්ක. ඉතින් මේ ඩ්‍රයිවිං හැබිට් එකේ පළවෙනි ටිප්ස් එක තමයි ඔයාගේ දකුණු කකුල ජෙන්ටලි එහෙම නැත්නම් සුමටෝ පාවිච්චි කරන්න ඕන. ඇක්සලරේෂන් එක සුමටෝ පාවිච්චි කරන්න ඕන. එකපාරට පාගලා යන්න එපා. සුමටෝ වේගයකට ලබාගෙන RPM එක හරියට තියාගන්න ඕන. ඉස්සරහට අපි ඒ ගැන කියලා දෙන්නම්. එහෙනම් අපි වාහනේට නගිමු. කිලෝමීටර් 400ක් යන්නේ. ඔන්න අපි දැන් නාවුලෙන් දකුණට දානවා. නාවුලෙන් දකුණට දාලා දැන් අපි ගමන් කරන්නේ මොරගහකන්ද පැත්තෙන් තමයි යන්නේ. මාතලෙන් නාවුලට දකුණු පැත්තට ඇවිල්ලා කිලෝමීටර් 5ක් 6ක් විතර ඇවිල්ලා තියෙනවා. දැන් මොරගහකන්ද හරියට ළඟයි. මේ අපි යන්නේ එලහැර පාරේ. මේ වෙනකොට අපි කිලෝමීටර් 42.4ක් වගේ ඇවිත් තියෙනවා. රීසෙට් කරපු වෙලේ ඉඳලා ඒතකොට දැන් 18.5ක ෆුවල් කොන්ත ෆුවල් ඉකොනොමි එකක් බලා
බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මොරගහකන්ද පාරේදී ඕගොල්ලන්ට අපේ ලංකාවේ ලස්සනම සත්තු జాතියක් වෙන අලි බලා ගන්න පුළුවන්. මම අපේ වාසනාවට අලියෙක් ඉන්නවා. අපි ඉස්සරහට යන්න දැන් හිමීට මම ඕගොල්ලන්ට අලියවත් පෙන්නන්න මේගොල්ලන්ට කෑම එහෙම දාන්න යන්න එපා කිසි වෙලාවක. මොකද මේගොල්ලෝ එච්චර මේ පුරුදු කට්ටිය නන් නෙවෙයි. අපිට පනින්න උනත් ඉඩ තියෙනවා. ඒ හින්දා පරිස්සමට යන්න ඕන මේ පාරවල් වල යද්දී. බලන්න මේ ඉස්සරහින් පොඩි කන්දක් තියෙනවා. ඒ වගේ මේ කන්ද පාත් වෙලා ටිකක් දුර ගිහින් කන්ද උඩට ගිහිලා ආපහු පාත් වෙලා තමයි යන්නේ. ඕගොල්ලන්ට රෑත වාහනයක් යනවා පේනවා ඇති. මෙන්න මේ වගේ අවස්ථාවලදී අපි ඩ්‍රයිව් කරන්න ඕන වාහනය අපි හිතමු කිලෝමීටර් 60ක වේගෙන් එනවා කියලා. 60ක වේගයකින් එනවා නම් අපි ඒක 60ම තියාගන්න උත්සාහ කරනවා නම් උඩට යද්දී ඔයාගේ මේ ෆුවල් කන්සම්ප්ෂන් එක අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. අපි ඒ වෙලාවට අපි ඇක්සලරේෂන් එක ගානකට තියාගෙන ස්පීඩ් එක 60 සාමාන්‍යයෙන් 30ට වගේ අඩු වෙනකන් අඩු කරගන්න පුළුවන්. අඩු කරගෙන ඉවර වෙලා කන්ද මුදුනෙන් අපිට පුළුවන් ඒක ග්‍රැවිටි එකෙන්ම ආපහු 60ට නැග ගන්න පුළුවන්. නිකම්ම පල්ලෙහාට යද්දි නැගිනවා. හැබැයි අපි එහෙම නැතුව 60 ස්පීඩ් එකම තියාගෙන කන්ද උඩටම ගියොත් 60 ස්පීඩ් එකෙන්ම ඔයාලට ඒ 60 ස්පීඩ් එක අපිට බ්‍රේක් එකකින් ස්පීඩ් එක අඩු කරගන්න සිදු වෙනවා පල්ලම යද්දි. එතකොට නිකම් බලය අපතේ යමක් දෙනවා. අන්න ඒකිනුත් ඔයගලන්ට පෙට්‍රල් ඉතුරු කරගන්න පුළුවන්. මෙන්න මෙතන view point එකක් තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. මේ view point එක තියෙන්නේ මොරගහකන්ද ජලාශය බලා ගන්න. ලංකාවේ මහවැලි ප්‍රොජෙක්ට් එකේ අන්තිම ප්‍රොජෙක්ට් එක තමයි මේ මොරගහකන්ද කළු ගඟ ව්‍යාපෘතිය. මෙන්න මේ පැත්තෙන් ඔයාලට පේන්නේ මොරගහකන්ද ජලාශය. මේ ජලාශයෙන් රජරට පැත්තට, වයඹ පැත්තට, මධ්‍යම පළාතට, ඒ වගේම නැගෙනහිර උතුරු පළාතට පවත් ගොවියන්ගේ කෘෂිකාර්මික කටයුතු වලට වතුර ලබා දෙනවා. පරාක්‍රම සමුද්‍රය වල දන්නව ඇතිනේ. අන්න ඒ වගේ 6 ගුණයක් විශාලයි මේ මොරගහකන්ද ජලාශය. ඒතරම් විශාල ජලාශයක් අපිට අපේ වාසනාවට හදලා දීලා තියෙන්නේ. මේක මොරගහකන්ද එහෙම නැත්නම් කුලසිංහ ජලාශය කියලා කියනවා. ලංකාවේ මහවැලි ව්‍යාපෘතියේ අන්තිම ව්‍යාපෘතිය කියලා තමයි සඳහන් වෙන්නේ. අපි දැන් කිලෝමීටර් 50කට වඩා ඇවිල්ලා තියෙනවා මේ view point එකට. මම පෙන්නන්නම් මේ වෙද්දි කොච්චර තෙල් කරලා තියෙනවද කියලා. සාමාන්‍යයෙන් දැන් එන්ජින් එක idling තියෙන්නේ. අන්න ඒ අවස්ථාව ඔයගොල්ලෝ කරන්න එපා. සාමාන්‍යයෙන් තෙල් ඉතුරු කරගන්න ඕන නම් idling අවස්ථාව අඩු කරගන්න ඕනේ. ඒ කියන්නේ පුළුවන් තරම් තප්පර 30යි විනාඩියකට වඩා එන්ජින් එක idling තියන්න බලාපොරොත්තු වෙනවා නම් එන්ජින් එක off කරලා තියෙන එක තමයි හොඳ. බලන්න මේ වෙද්දි කිලෝමීටර් අපි 56.2ක් ඇවිල්ලා තියෙනවා. ඒතකොට තෙල් කරලා තියෙනවා 17.2 පිට AC off කරලා යද්දි හොඳ fuel economy එකක් ගන්න පුළුවන්. හැබැයි ඒක ඔයාගේ වේගය අනුව depend වෙනවා. දැන් හිතන්න ඔයා සාමාන්‍යයෙන් පැයට කිලෝමීටර් 30ට වගේ අඩුවෙන් යනවා නම් AC off කරලා ජනේල් එක ටික පාත් කරලා යද්දි ඔයාගලන්ට AC ඔයගොල්ලන්ට පෙට්‍රල් ඉතුරු කරගන්න පුළුවන්. හැබැයි ඔයාලා පෙට්‍රල් ඉතුරු කරනවා කියලා අපි හිතමු 60 70ට යන වෙලාවට ජනෙල් අරගෙන ගියොත් එහෙම සාමාන්‍යයෙන් අපිට ඉස්සරහට යන බලයට අමතරව අපිට පිටිපස්සට ඩ්‍රෑග් එක කියලා එකක් එනවා. මේක ගොඩාක් වැඩි වෙනවා අපේ වේගය වැඩි වෙද්දි. සාමාන්‍යයෙන් මේ ඩ්‍රෑග් එකෙන් එන බලය අපේ වේගයේ 3 වෙනි බලයෙන් වැඩි වෙලා තමයි එන්නේ. හිතන්න අපි දැන් පැයට කිලෝමීටර් 20කට යනකොට මොනවා හරි බලයක් අපිට විරුද්ධව තියෙනවා නම් ඒ වගේ 8 ගුණයක් වැඩි බලයක් තියෙනවා. අපි වේගය ඩබල් වෙනවා. මේ කියන්නේ අපි 20ට යන වේගයට තියෙන බලය වගේ 8 ගුණයක් වැඩි වෙනවා. ඔයා 40ට යද්දී ඉතින් ඕගොල්ලන්ගේ මේ ඩ්‍රෑග් එක වැඩි වෙනවා. අපි ජනේලේ ඇරියොත් එහෙම ඒ හුලං වලින් එන බලය තවත් වැඩි වෙනවා. ඒකට විරුද්ධව අපිට කාර්ය කරන්න වෙනවා. ඒ හින්දා සාමාන්‍ය වේගවල යද්දී ජනේල් එක පාත් කරලා ගියාට කමක් නැහැ. හැබැයි වැඩි වේගකින් ජනේල් ක්ලෝස් කරගෙන AC එක ඔන් කරගන්න. AC එක ඔන් කරගන්නකොට යන ෆුවල් එකට වඩා වැඩි ෆුවල් ප්‍රමාණයක් යන ඕගොල්ලෝ ජනේල් අරගෙන වේගෙන් ගියොත් ඒරෝඩයිනමික්ස් හින්දා අපි මේ සුක්කානම අල්ලන විදිහ හරි වැදගත්. ඒක හැම වෙලේම අල්ලන්න ඕනේ. දැන් සුක්කානම 9.3 හරි මෙන්න මෙතන 8.4 හරි 9.3 හරි තියාගෙන drive කරන්නත් ඕන. මම මේ ගැන වීඩියෝ එකක් ඕගොල්ලන්ට දාලා තියෙනවා. මගේ channel එකට ගිහිල්ලා බලන්න කොහොමද හරියට වාහනේ drive කරගන්න, වාහනේ සුක්කානම කොහොමද හරියට අල්ලගන්නේ කියන එක ඕගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන්. ඕගොල්ලන්ට හදිස්සියේ මෙහෙම යද්දි brake නැති වුණොත් මොකද කරන්නේ? brake නැති වුණොත් ඕගොල්ලන්ට අනතුරු අඩුම වෙන්න වාහනේ නවත්ත ගන්න පුළුවන් වෙනවා. අන්න ඒ නවත්ත ගන්න පුළුවන් වෙන ගැන එකත් මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකත් බලන්න මගේ channel එක ඇතුළට ගිහිල්ලා බලන්න. ඒ වීඩියෝ එකක් තියෙනවා කොහොමද brake නැති වුණොත් වාහනයක් නවත්ත ගන්න කියලා. ඒකත් මම ඕගොල්ලන්ට දෙන තව ටිප් එකක්.
දැන් නම් කෑම වෙලාවත් ඇවිල්ලා තියෙන්නේ. සාමාන්‍ය අපි කිලෝමීටර් 104ක් දැනට ඇවිත් තියෙනවා. දැන් වෙලාව 12යි කාලයි. ඉතින් දැන් බලන්න ඕගොල්ලන්ට මීටර එක මම පෙන්නන්නම්. අපි මේ ටිප්ස් ටික යූස් කරලා පැයට කිලෝමීටර 70 60 70 80 90 වගේ වේගවල ආවා. ෆුවල් ඉකොනොමි එක ගැන කියපුවහම එන්ජින් එක ගැන නොකියම බෑ. ඉතින් අපි මේ එන්ජින් එක රැක ගන්න ඕනේ. එතකොට අපිට ඒ අවශ්‍ය කිලෝමීටර ගානේදී අවශ්‍ය රිපෙයාර් එහෙම නැත්නම් අවශ්‍ය සර්විසස් කරන්න ඕන. විශේෂයෙන්ම එන්ජින් ඔයිල් සහ එයාර් ෆිල්ටර්ස් මාරු කරන්න ඕන ඒ කාලයට. මොකද ඒකෙන් තමයි අපිට හොඳ බලයක්. ඒ කියන්නේ ෆුවල් ඉතුරු කරගන්න පුළුවන් වෙන්නේ එන්ජින් එක හොඳට වැඩ කරනවානේ. ඉතින් ඒක තමයි ඊළඟ ටිප් එක. තවත් ටිප් එකක් තියෙනවා. මෙන්න මෙතෙන් ආවොත් බලන්න මෙන්න මේ ටයර් එක අපේ පොළවේ ගෑවෙන තැන. ටයර් හතරකින්ද තමයි මේ කාර් එක පොළොව මත රඳා පවතින්නේ. ඉතින් මේ ට්‍රැක්ෂන් එක එහෙම නැත්නම් පොළොවත් එක්ක තියෙන ඝර්ෂණය ගොඩක් විට බලපානවා අපගේ ෆුවල් ඉකොනොමි එකට හොඳට තෙල් කරනවද නැද්ද කියන එකට. ඉතින් මේ ටයර් එකේ ප්‍රෙෂර් එක අනිවාර්යයෙන්ම හොඳ අගයක තියෙන්න ඕනේ. යා ප්‍රෙෂර් එක. ඒක ඕගොල්ලන්ට පහසුවෙන් හොයා ගන්න. මෙන්න මේ ආකාරයට දොර ඇරපුවම ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන මේ තියෙන. මෙන්න මෙතන තියෙනවා. මෙන්න මෙතන තියෙනවා බලා ගන්න මේ ටයර් එක 185 පළල රිම් එක සයිස් එක 15 තියෙනවා නම් මේකේ කියනවා කිලෝ පැස්කල් 230ක් ගහන්න කියලා. මේ තියෙන්නේ. එතකොට අපි මේක කන්වර්ට් කරගන්න ඕන. සාමාන්‍ය අපිට Google එකෙන් කන්වර්ට් කරගන්න පුළුවන් මේකට අවශ්‍ය PSI අගය කීයද? සාමාන්‍ය අපිට අවුව තියෙන දවසක ගමන් කරද්දී ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ඩෑෂ්බෝඩ් එකේ තියෙන හෙවනල්ල මෙන්න මේ විදිහට මෙන්න මේ ආකාරයට මේ ග්ලෙයා එක වදිනවා වින් ස්ක්‍රීන් එකට. මේක හරි අපහසුයි රියදුරාට. මෙන්න බලන්න දැන් මෙතන බුදු පිළිමයක් තියෙනවා. ඒක උනත් උඩ වැදිලා තියෙනවා. මෙන්න මේ වගේ වෙලාවට ඔයගොල්ලන්ට සාමාන්‍ය හොඳ සන්ග්ලාස් දෙකක් මේකට කියන්නේ පෝලරයිස් සන්ග්ලාස් දෙකක් මෙන්න මේ වගේ පාවිච්චි කරන්න. එතකොට ඒ ග්ලෙයා එක නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ෆුවල් ඉකොනොමි එක සහ AC කන්ට්‍රෝල් එක ගැන කියනවා නම් ඔයාට AC ඔටෝ AC එකක් තියෙනවා නම් නැත්නම් ක්ලයිමේට් AC කන්ට්‍රෝල් එකක් තියෙනවා නම් මතක් කරලා ඒක ඔටෝ එකේම තියාගන්න. මැනුවල් දාන්න හදන්න එපා. මැනුවල් දාපුවාම සාමාන්‍ය ෆුවල් වැඩි යනවා. මේ ඔටෝ දාලා ටෙම්පරේචර් එක සෙට් කරපුවාම අපිට ඔප්ටිමම් ගානක තියාගන්න 25 26 වගේ. එතකොට හොඳ ෆුවල් ඉකොනොමි එකක් ගන්න පුළුවන්. අපි දැන් මොනරාගලට ගොඩක් ළඟයි. දැන් කිලෝමීටර් 200 සීමාවට ලං වුණා. කිලෝමීටර් 201ක් ඇවිත් තියෙනවා. තාම අපි 17.7ක ෆුවල් ඉකොනොමි එකක් තියාගෙන යන්න පුළුවන් වෙලා තියෙනවා. මම දැන් මොනරාගලට ඇවිල්ලා තියෙන්නේ. මොනරාගල මම පොඩි වැඩකට ආවේ. දැන් මම මේ වැඩේ කරනවා. ඒ අතරේ මට මේ රෝස පාට වරක හම්බුණා. මේ තියෙන්නේ. මෙතන මේ රෝස පාට වරක. අවු එහෙම හොඳට තියෙන නිසා මේ හොඳ රසට ඇති. ඒ මම කාලා බලන්න. ගොඩක් නෝර මාතලේවට වඩා ගොඩක් රසයි. මම හිතන්නේ මේ වියලි කාලගුණේ හින්දා වෙන්න ඇති. හොඳ රසට තියෙනවා. කලින් මගේ වීඩියෝ වල එක්කෙනෙක් අහලා තිබ්බා Axios එකද වැඩියෙන් තෙල් කරන්නේ Premio එකේද කියලා. ඉතින් මට ඒකට උත්තරය දෙනවට වඩා මම ඒක වෙන විදිහ කියන්නම්. ඒතකොට ඕගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් කෝකේද වැඩියෙන් කරන්නේ කියලා. සාමාන්‍යයෙන් ඕන වාහනයක ෆුවල් ඉකොනොමි එක රඳා පවතිනවා power to weight ratio කියලා එකක් තියෙනවා PWR. ඔයගොල්ලෝ Google එකේ search කරලා බලන්න. මේකෙන් වෙන්නේ එන්ජින් එකෙන් දෙන්න පුළුවන් power එකයි ඒ වගේම වාහනේ බරයි අතර තියෙන අනුපාතය බලපානවා අපිට වාහනයක ගොඩක් දේවල් වලට. ඉතින් ෆුවල් ඉකොනොමි එකටත් ඒක බලපානවා. සාමාන්‍යයෙන් ප්‍රීමියම් රථය එහෙම නැත්නම් ඇලියන් රථය ওই දෙක සාමාන්‍ය කිලෝග්‍රෑම් 1200ක් බරයි. එතකොට ඇක්සියෝ රථය කිලෝග්‍රෑම් 1070ක් බරයි. හැබැයි සේම් එන්ජින් එක තියෙන. එකම එන්ජින් එක තියෙන්නේ. ඒකේ 109යි හෝස් පවර් වගේ තියෙනවා. එතකොට ඕක 109 බෙදලා බලන්න 1200. ඊට පස්සේ 109 බෙදන්න 1070. එතකොට PWR කියන්නේ power to weight ratio එක වැඩි වෙන්නේ ඇක්සියෝ රථයේ. ඒ කියන්නේ ඇක්සියෝ රථයේ එතකොට සාමාන්‍යයෙන් තෙල් කරනවා වැඩි. පුළුවන් තරම් ওই නවීන වාහන වල ඒකයි බර අඩු කරන්න උත්සාහ කරන්නේ. බර අඩු කරනවා කියන්නේ තෙල් වැඩ කරනවා හොඳට. එතකොට ඇක්සියෝ එකේ මීට වඩා පොඩ්ඩක් වැඩියෙන් තෙල් වැඩ කරන එක අනිවාර්යෙන් සිද්ධ වෙන්න ඕන දෙයක්. එතකොට
ඕගොල්ලන්ට ඒක අයිඩියා එකක් ගන්න ඕනේ. එතකොට දැන් අපිට ෆුවල් ඉකොනොමි එක වැඩි කරගන්න නම් අපිට පුළුවන් නම් වාහනේ බර අඩු කරගන්න. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් හැම වෙලේම ඩිකිය මොන හරි එක දෙයක් දාන යනවා නම් ඒක අයින් කරන්න. පුළුවන් තරම් බර අඩු කරගෙන යන්න උත්සාහ කරන්න. සාමාන්‍යයෙන් ඕගොල්ලන්ට පුළුවන් නම් කිලෝ 22.5ක් අඩු කරන්න 100ට එකක් ෆුවල් ඉකොනොමි එක වැඩි කරන්න පුළුවන් කියලා තමයි රිසර්ච් වලින් හොයාගෙන තියෙන්නේ. ඉතින් ඒකත් ඕගොල්ලෝ කරන්න මතක් කරලා. ඊළඟට මේක සේෆ්ටි එක සම්බන්ධව. සාමාන්‍යයෙන් කට්ටිය ෆුවල් ඉතුරු කරන්න කියලා හිතාගෙන වාහනේ නියුට්‍රල් එකට දානවා. නියුට්‍රල් එකට දාලා කෝස්ට් වෙන්න හදනවා. ඒ කියන්නේ නියුට්‍රල් එකට දාලා වාහනේ ඇදලා යන්න දෙනවා නිකන්. ඒක කවදාවත්ම කරන්න එපා. මොකද එතකොට ඔයාලගේ රෝද හතර නිකන් කැරකෙන එන්ජින් එකේ ඔයාට ලැබෙන සහාය නැහැ. එතකොට ලොකු ඇක්සිඩන්ට් එකක් වීමේ ලොකු සම්භාවිතාවක් තියෙනවා. මොකද ඒ හැම නියුට්‍රල් එකට දැම්මා කියලා ඔයගොල්ලන්ට ලොකු තෙල් ප්‍රමාණයක් ඉතුරු කරගන්න හම්බෙන්නේ නැහැ. අනිවාර්යෙන් ඒක නම් කරන්න එපා. ඒක සේෆ්ටි එක ගැන හිතලා. මොකද ෆුවල් ඉකොනොමි එකට වඩා ඔයාගේ ජීවිතේ වටිනවා. ඒ හින්දා ජීවිතේ රැක ගන්න ඒ වැඩේ නම් කරන්න එපා. මේ වෙද්දි අපි මොනරාගල පහුවෙලා එනවා. දැනට අපි ටෝටල් ඩිස්ටන්ස් එක 291 කිලෝමීටර තියෙනවා. දැන් අපි මේ හැමදේම කරන්නේ අපගේ මේ ජීවිතේ යහපත උදෙසානේ. මේ ෆුවල් ඉතුරු කරලා සල්ලි ඉතුරු කරන්නේත් ඒකට. ඒ වගේම ඔයගොල්ලන්ගේ ඊළඟ ජීවිතේ ගැන හිතනවා නම් මේ වගේ අනිවාර්යෙන් මහියංගනේ එනවා නම් මහියංගනේ චෛත්‍යයට යන්න අමතක කරන්න එපා. එක සැරයක් ගෞරවයෙන් වැන්දත් මලක් පූජා කරවුවත් ගොඩාක් ලොකු පිනක් රැස් කරගන්න පුළුවන් මේ වගේ ලංකාවේ බුදුරජාණන් වහන්සේ පළවෙනියට වැඩපු බෝධිමේ. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මේ හරිය යනවා නම් මේකට ඇවිල්ලා වන්දනා කරලා යන්න අමතක කරන්න එපා. මේකේ අපේ බුදුරජාණන් වහන්සේගේ කේශ ධාතුන් වහන්සේලා ඒ වගේම ග්‍රීව ධාතුන් වහන්සේ වැඩ ඉන්නවා. මේක සමන් දෙයිය තමයි කරලා තියෙන්නේ. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මහියංගනේ යනවා නම් මේ චෛත්‍යයට ඇවිල්ලා වන්දනා කරලා පින් රැස් කරගෙනත් යන්න සල්ලි ඉතුරු කරන ගමන්. අපිට රතුවලු මල් වගේක් හම්බුණා. මේක රැයට තමයි පිපෙන්නේ. ඉතින් අපි බුදුරජාණන් වහන්සේ උදෙසා මේක පූජා කරමු. ඔන්න අපි දැන් 300 කිලෝමීටරක ලං වුණා. හරියටම 18ක් වැඩ 17 ෆිගර් එක අයින් වෙලා 18 ෆිගර් එකට දැන් අපි තියෙනවා. 350 මයිලේජ් එකේදී අපගේ ෆුවල් ඉකොනොමි එක 18.3ක් වෙලා තියෙනවා. ඔන්න අපි දැන් මාතලේට ආවා. මාතලේට එද්දී හරියටම අපේ මයිලේජ් එක 401යි දැන්. 401 කිලෝමීටර. ඒ වගේම 18.3 ෆිගර් එකට අපි ඇවිත් තියෙනවා. ඊයේ අපි එද්දි ගොඩක් රෑ වුණා. රෑ 12ත් පහ වුණා. කිලෝමීටර් 420ක් විතර අපි ගියා. ඉතින් ඒ කිලෝමීටර් 400 දී ඔයගොල්ලන්ට බලන්න ඇති මම කිලෝමීටර් 50න් 50ට පෙන්නවුවා කොහොමද පෙට්‍රල් වෙනස් වුනේ කියලා. එහෙම බලද්දි තේරුණේ කිලෝමීටර් පැයට කිලෝමීටර් 18ක් වගේ මේ ප්‍රීමියම් රථයේ අවුට් ස්ටේෂන් කරනවා. ඉතින් එතකොට අපිට මේ සාමාන්‍ය පොඩි හරි කඳුව වුණොත් මේක 16 වගේ දක්වා අඩු වෙනවා. ඒ වගේම සාමාන්‍ය දිගටම තනිතරව තියෙනවා නම් සාමාන්‍ය මොනරාගල පාරේ වංගු තියෙන හින්දා ඔක වංගු නැතුව කෙලින්ම පාර තියෙනවා නම් අනුරාධපුර පාරක් වගේ තියෙනවා නම් සාමාන්‍ය මේක 20 දක්වා වගේ වැඩි වෙනවා කියන අදහස තමයි මට තියෙන්නේ. එතකොට Toyota Premio රථයේ අවුට් ස්ටේෂන් කොච්චර වැඩ කරනවද කියලා දැන් ඔයගොල්ලෝ දන්නවා. ඒ වගේම මේකේ සිටි එකේ සාමාන්‍යයෙන් 10 12 වගේ තමයි අපිට තේරිච්ච විදිහට වැඩ කරන්නේ. ෆුවල් ඉකොනොමි එක වැඩි කරගන්න. එහෙම නැත්නම් පෙට්‍රල් ඉතුරු කරගන්න, සල්ලි ඉතුරු කරගන්න දීපු ඒ ටිප්ස් ටික පාවිච්චි කරන්න. ඒ වගේම මම සේෆ්ටි අයිඩියා වගේක් දුන්නා. ඒ ටිකත් පාවිච්චි කරන්න. එතකොට ඔයගොල්ලන්ට සල්ලිත් ඉතුරු කරගෙන පරිස්සමෙන් ගමන යන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ රැඳිලා ඉන්න මේ වගේ ඉදිරියේදීත් මම තව වීඩියෝස් කියනවා. තව කාර් රිවිව්ස් වගේක් ඉස්සරහට ගේන්න තියෙනවා. ඒ ඔක්කොමත් බලන්න කැමති නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ප්‍රෙස් කරලා තියන්න. මම ගිහිල්ලා එන්නම්. සියලු දෙනාට මගේ වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි. තෙරුවන් සරණයි.